අපිට ප්‍රශ්නයක් තිබුණා රාජ්‍යයක වැටුප ගෙවා ගන්න අමාරුයි මහා භාණ්ඩාගාරයට. ජනාධිපතිතුමා දළ මන්ත්‍රීවරයා විදිහට මේක බාර ගන්නකොට මම රාජ්‍ය ආදායම් භාර රාජ්‍ය මන්ත්‍රීවරයා විදිහට හැට යනකොට යෝජනා රාශියක් තිබුණා. ඒක යෝජනාවක් තුළ බරපතල යෝජනාවක් වැටුප කපා හැරීමක් යෝජනා කරමු රාජ්‍ය සේවකයින්. ජනාධිපතිතුමාගේ ඉතාම සදිම් ප්‍රතික්ෂේප කරපු යෝජනාවක්. අපි මේක කළමනාකරණය කරගත්තේ මාස දෙකක් තුනක් දෙවතාවකට වැටුප කියලා. භාණ්ඩාගාරයට අති විශාල වැය බරක්. බිලියන 95ක් කියන්නේ අපේ භාණ්ඩාගාරයේ හැටියට ලොකු බරක්. එහෙම කාලයක් අපි පහු කරා. දැන් බොහෝ අයට මතක නැහැ. ජනාධිපතිතුම විශේෂයෙන් හැම සාකච්ඡාවකම භාණ්ඩාගාරයේ ගත රාජ්‍ය සේවකයන්ට වැටුප් වැඩි කිරීමක් කළ යුතුයි කියලා. හැබැයි අපිට ඒ වෙලාවේ සුභවාදි උත්තර දෙන්න පුළුවන් කමක් තිබුණේ නැහැ ට්‍රෙෂරි හැටියට. 2024 රුපියල් 10,000කින් වැටුප් වැඩි කරා. අපේ වැය බර මාසෙකට බිලියන 12කට වැඩි ඉහළ ගියා. ඒකත් මදි කියලා එතුමා දන්නවා. ඒ නිසා ඔවුන්ගේ ජීවන ඉඩම් දීමනාව 2025 පාදක වර්ෂය කරගෙන 25,000 දක්වා වැඩි කිරීම. දෙවන එක අවම ආරම්භක මාසික වැටුප 24%ක ඉඳලා 50%ක් දක්වා වැඩි කිරීම. ඒ මතින් ඔවුන්ගේ දර වැටුප අඩුම ගානේ රුපියල් 55,000 බවට පත් කිරීම. මේ වැඩිවීම ව්‍යාපාරික රාජ්‍ය සමාගම් සහ බැංකු හැර අන් සියලුම රාජ්‍ය ආයතන සඳහා මේක ක්‍රියාත්මක කිරීම. ඒ වගේම රාජ්‍යාංශයේ සියලුම සේවකයන් හා විශ්‍රාමිකයන් ඇතුළත්ව මාසිකව අවම රුපියල් 1,000ක දායකත්වය සහිත ආකර්ෂණීය පූර්ණ වෛද්‍ය රක්ෂණ යෝජනා ක්‍රමයක් ක්‍රියාත්මක කිරීම. ඉතින් මේක ලියවිල්ලක් නෙවෙයි. මේක අපේ රටේ රජය සහතික වූ වැඩපිළිවෙලක්. දැන් අයවැය ලේකම්ට ඇතුළත් කරලා දිනේ ජනවාරි 1 වෙනිදා උදා වෙන්න විතරයි තියෙන්නේ.